එක්සත් ජාතික පක්ෂයේ සමග තරඟ කරන්නට විශාල පිරිසක් ඉල්ලුම් කරලා තිබෙනවා. වෘත්තීමේ තත්ත්වයෙන් යුත් පුජ්‍යලයන් වැඩි පිරිසක් ඒ වගේම තරුණ හා කාන්තාවන් වැඩි පිරිසක් ආයුධම්පත් යොමු කරලා තිබෙනවා. වැඩි ප්‍රමාණයක් අපි අතුරු කරන්න බලාපොරොත්තු වෙන අලුත් මූණු මත අපි අවසන් තීරණයකට එළඹිලා නැහැ. නමුත් මේ වතාවේ අපි අලියා ලකුණෙන් තරඟ කරන්න. තරඟ කරන්න ගාක් දෙනෙක් ඉල්ලුම් කරලා තියෙන අතර රජයට සම්බන්ධ අයත් ඉල්ලලා තිබෙනවා. නමුත් ඒ කිසිවක් තව අවසන් නිගමනයකට එළඹිලා නැහැ. जातिक हेलोरु में खंडायमक सा एक्सा जातिक पक्षे मुनगहिम अक्तिबुना रतन स्वामी नुहान से इवागेम पाटली चांपिक अमत्तुमा इवागेम थवत नियोजितें देदलिक साधागुना एक्सा जातिक पक्षे विनुए ममत पक्षे नायक रानिल विक्रम सिंह मत्मा साधागुने साकच्चा जातिक हेलोरु में अपें इल्ली मक्केरुआ अरे विजयदास राजपक्ष मेहतमा इदिरिपत् करन पुज्जलिक मंत्री केटुंपत संबंधेन उनगे अदहास अपिट प्रकाश करा ए अनुव ए इदिरिपत् कला तीन पनत केटुंपतट अपे एकंगत्वे देन्ने पा केला पार्लिमेंटुवे तिबेना पुज्जलिक मंत्रींगे योजना हुंगा मम हितन सिय गणनक तिबेना एक वे मंत्रीवरुन्ट इदिरिपत् करन्न अयुत्य तिबेना हेबई एवेनी पनतक न्याय पुस्तकयट ऐविल्ला साकच्छावकट පාර්ලිමේන්තුවේ ඉදිරිපත් වෙනවා නම් තමයි අපේ අදහස පක්ෂයේ අදහස කියන්නේ. අපි ආරාධනා කරා ඒ පනත න්‍යාය පක්ෂයට ආවට පස්සේ අපේ කණ්ඩායමට ඇවිල්ලා ඔබ වහන්සේගේ සෝ හෙලවුරුමේ අදහස කියන්න කියලා. එතනින් එහාට මුකුත් වෙන සාකච්ඡාවක් වුණේ නැහැ.